Ceylon Property Channel. Subscribe. Anuradhapura නගර සභා සීමාවෙන් පර්චස් 63ක් සමග වටිනා දේපලක් ගැන තමයි මේ වීඩියෝ එක. අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මහනුවර අනුරාධපුර A9 මාර්ගයට මීටර් 200යි, නුවර වැවට තිබෙන්නේ මීටර් 200යි, අනුරාධපුර නගරයට තිබෙන්නේ කිලෝමීටර් 4ක් පමණ දුරක්. සංචාරක කලාපයක්. ඊටම ලස්සන ලොකේෂන් එකක්, සියලු පහසුකම් ඇති තැනක්. පර්චස් 63ක් තිබෙනවා. භෝග වර්ග රාශියක් තිබෙනවා. ආපදාවන් නොමැති සුන්දර ලොකේෂන් එකක් තමයි මෙම ප්‍රොපර්ටි එක තිබෙන්නේ. අයිතිකරුවන්ගේ විකුණුම් මිල 155,000යි. සියලු දේ අයිතිකරුවන් සමග සාකච්ඡා කරලා වැඩි විස්තර ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඉතින් මහනුවර අනුරාධපුර කියන්නේ ඉතාම සුන්දර නගරයක්. පර්චස් 63ක් සමග මේ වටිනා ලොකු නිවහන 155,000කට මිලදී ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් සංචාරක කටයුත්තක්, ඒ වගේම අනුරාධපුර පූජා භූමිය වැඳ පුදා ගැනීමට පැමිණෙන බැතිමතුන් වෙනුවෙන් නවාතැන් පොළක්, තවත් රෙස්ටුරන්ට් එකක් ආදී සියලු දේට ඉතාම සුදුසු ලොකේෂන් එකක්. වතුර විදුලිය ඇතුළු සියලු පහසුකම් මෙම දේපලට තිබෙනවා. ඉතින් විනාඩි 10කින් අනුරාධපුරයට යන්නත් පුළුවන්. මහනුවර අනුරාධපුර A9 මාර්ගයට විනාඩියකට අඩු කෙටි කාලයකින් ළඟා වීමටත් හැකියාව තිබෙනවා. ඉතින් සුන්දර ලොකේෂන් එකක් වන්නේ අනුරාධපුර නුවර වැව සමීපයෙන්ම තිබෙන නිසා සංචාරක කටයුතු සඳහා ඉතාම සුදුසු භූමියක්. ඉතින් මෙම නිවස ටිකක් එහාට මෙහාට වුණාට පස්සේ ඉතින් ඈත පේන සුන්දර ඒ වගේම බැතිමතුන්ගේ ආගමික මධ්‍යස්ථානය අනුරාධපුරයේ තිබෙන සුන්දරතම ලොකේෂන් එක අටමස්ථානයේ තිබෙන පූජා ස්ථාන කීපයක්ම මෙම ඉඩම තිබෙන ලොකේෂන් එකට පැහැදිලිව දිස්වනවා. 076 104 97 71 077 894 42 98ට කතා කරන්න. අපේ channel එකත් subscribe කරන්න. සිලෝන් ප්‍රොපර්ටි එක වටිනා දේපලක් අනුරාධපුරයෙන් අරගෙන ආවේ. මේ ප්‍රොපර්ටි එක ඉතාම සුන්දර ලොකේෂන් එක තමයි තිබෙන්නේ..